ඔය වැහි මන්දාරමට, කඳුකරයට, මීදුමට ආස කරන මිනිස්සු ජීවිතේ වෙන ඊස්තටික් එකක් අත්විඳිනවා. මේ වැහි මන්දාරම, කඳුකරය, මීදුම කියලා කියන්නේ ජීවිතේ තියෙන මායාමය සුන්දරත්වය. එහෙම නැත්නම් තේරුම් කරන්න බැරි, තේරුම් ගන්න බැරි ගුප්ත සුන්දරත්වය. හැමෝටම ඒකට ආදරය කරන්න, ආස කරන්න බැහැ. හැබැයි ඒකට ආදරය කරන්න පුළුවන් මිනිස්සු ජීවිතේ තියෙන වෙන සෞන්දර්ය කලාපයක් විවෘත කරගන්න. මම හිතනවා එහෙම මිනිස්සු හරි කලාත්මකයි කියලා. ඒ වගේම එහෙම මිනිස්සුන්ට ජීවිතේ තියෙන ගුප්ත සුන්දරත්වය අත්විඳින්න පුළුවන්. ආකාස සූත්‍රය, කැන්ඩි චැප්ටර්, නොවැම්බර් 15 රාත්‍රී 7ට මහනුවර.